මිනිස් ස්වභාවය හරි පුදුමයි. අපිට යමක් ලැබුණු මොහොතේම අපේ අපේක්ෂාවත් ඊට වඩා ඉහළට යන්න. රුපියල් මිලියනයක් හම්බ කරන කෙනා මිලියන 2ක් හම්බ කරන කෙනා දිහා බලලා දුක් වෙනවා. මිලියන 2 ලැබුණට පස්සේ මිලියන 5ක් හොයන කෙනා එක්ක තමන්ව සංසන්දනය කරනවා. මේ තරඟයට අවසානයක් නැහැ. අපි බොහෝ දෙනෙක් කරන්නේ මේකයි. තව ටිකක් මුදල් හොයන්න කියලා අපි අපේ පවුලේ සතුට, සෞඛ්‍ය, අපේ සැනසීම පරදුවට තියලා අන්තිමට බලද්දි ලැබුණ දේකුත් නෑ, දිනපු දේකුත් නැහැ. ලෝකයට පේන්න තරඟ කරන එක නවත්තන්න. තමන්ගේ සීමාව සහ තමන්ගේ සතුට තියෙන තැන බුද්ධිමත්ව තේරුම් ගන්න. ලෝකේ වේගවත්ම ධාවකයා වුවත් කවදාවත් දිනන්නේ නැහැ ෆිනිෂ් ලයින් එක එයා දුවන වේගයටම ඉස්සරහට යනවා නම්. ඔබේ ජීවිතේ අවසාන ඉර ඔබම මාක් කරගන්න. නැත්තම් ඔබ ජීවිත කාලයම දුවනවා විතරක්ම වෙන්න පුළුවන්..